සුබ දවසක් යාළුවනේ ඔයාලා හැමෝටම. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයා Facebook එකේ කොච්චර ඔන්ලයින් හිටියත් වෙන කාටවත් ඔයා ඔන්ලයින් ඉන්නවා කියලා පෙන්වන්න නැති විදිහට කොහොමද සෙටින්ග්ස් හදාගන්නේ කියලා. පුංචි දෙයක් යාළුවනේ කරන්න තියෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්නත් අමතක කරන්න එපා. ඔයා යන්න මේ විදිහට ඔයාගේ Facebook app එකට. ඊට පස්සේ මෙන්න මේ දකුණු පැත්තේ හෝ වම් පැත්තේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඉරි තුනක් මෙන්න මේක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් setting and privacy කියලා තියෙනවා. මෙන්න මේක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ settings කියන එකට යන්න. හරි. ඊට පස්සේ දැන් ඔයා මේ විදිහට පල්ලෙහාට එන්න. පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට මෙතනින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් active status කියලා තියෙනවා. මෙන්න මේක ටච් කරන්න. හරි. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ ටික් එක මෙතනින් මේ විදිහට ඕෆ් කරගන්න. මෙන්න මේ turn off කියන එක දැන් දෙන්න. හරි. ඔන්න ඔය විදිහට කරගත්තට පස්සේ මේ මොහොතේ ඉඳන් ඔයා කොච්චර Facebook එකේ ඔන්ලයින් හිටියත් කිසිම කෙනෙකුට ඔයා ඔන්ලයින් ඉන්නවා කියලා පෙන්වන්නේ නෑ. ඔයා Facebook ඇවිල්ලා ගියපු වෙලාවක්වත් පෙන්වන්නේ නෑ. ඉතින් මෙන්න මේ විදිහට තමයි යාළුවනේ ඔයා Facebook ඉන්නවා කියලා කාටවත් පේන්නේ නැති විදිහට සෙටින්ග්ස් හදාගන්නේ. වීඩියෝ එක පැහැදිලි ඇති කියලා මම හිතනවා ඔයාලට. මොනවා හරි මේ වගේ ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තව කෙනෙකුට බලන්න, ෂෙයා කරන්නත්, ලයික් කරන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.